අවුව වැස්ස පින්නට ඔරොත්තු දෙන්න තමයි උඹලා ඉපදිලා තියෙන්නේ. ඒකට තමයි බං කරුමේ කියන්නේ. අම්මේ මසුර කියන්නේ කාටද? අර බලහල්ලකෝ. ඉරේ ලස්සන. දඩින් බිඩින්. ඔයා කොයි වෙලේද ආවේ? මං ඔයා හැමතැනම හෙව්වනේ. මම ඇවිල්ලා ගොඩක් වෙලා. ඔයාට මාව පේන්නේ නෑනේ. අපි එහෙම කරමු පුතාලයි තාත්තේ. ගහක් ගලක් වගේ හිටිය මයි මනුස්සයා. ඉඳලාලි මේකත් අර පොතටම දාන්න. හරි හරි ඒවා කරගන්න පුළුවන් පුළුවන්. මේ බල බල මේ මැණිකක් පුතේ. මේ මොකා? මැණික? මැණිකා? ධර්මසේන මහත්තයාගේ පතල් මෙච්චර කැනුවා කවදාවත් මේ වගේ මැණිකක් හම්බෙලා නෑ. පියදාස උපාසක මහත්තයා ඒ ගැන වැඩිය හිත කලබල කරගන්න ඕන නෑ. මනෝ පුබ්බංගමා ධම්මා මනෝසෙට්ඨා. මනෝජ් විතානාරච්චි අධ්‍යක්ෂණයක්. සන්තුට්ටි ඒකාංගික පොහෝදා ටෙලි නාට්‍ය.